නවතින හෘද රිද්මයක නොනවතින හැඟුම් රිද්මය. අපේ හැඟුම් වලට ඉඩදී මොහොතක් හදවත් පවුර විනිවිද දකින හැඟුම් තනව්ව. පානේ මන්ද අඳුරේ පටලායම් ආයේ හැඟුම් තනව්ව. සෑම අඟහරුවාදාවකම රාත්‍රී 10ට දොස් රහිත වූත් ගුණ සහිත වූත් අලංකාරවලින් ශෝභා සම්පන්න වූත් ශබ්දාර්ථ දෙදෙනා කාව්‍ය වන්නේය. විශ්වනාථ පඬිවරයා කවිය පිළිබඳ එවැනි ප්‍රකාශයක් සිදු කරලා තියෙනවා. ගීතයට අඩිතාලම වෙන්නේ කවිය. දොස් රහිත ගුණ සහිත අලංකාර වචනවලින් නිමවුණු ගීත ජීවිතයේ රසවත් තැන් රසවත් නොවන තැන් අපිට මතක් කරලා දෙනවා. රසවත් තැන් තවත් රසවත් කරගන්න. නීරස තැන් රසවත් කරගන්න. මේ හැඟුම් දනව්වයි අදත් රාත්‍රී 10ට අපි ආරම්භ කරන්නේ. අද හැඟුම් දනව්වෙන් ඔබේ හදවත විනිවිද දකින්නට ඔබේ හදවතට ගීතය පිළිබඳ කතා කරන්න අපි ආරාධනා කළේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආචාර්ය හංසමාලා රිටිගහපොළ මහත්මියට. අයිබෝවන් ඔබතුමියට. ජනනාට්‍ය විශාරද දයානන්ද ගුණවර්ධන සූරීන් ශ්‍රී ලාංකේය නාට්‍ය කලාවක් ඇති කරන්න පුරෝගාමීව කටයුතු කළ කෙනෙක්. හංසමාලා මහත්මිය ඔහු නිෂ්පාදනය කළ නරිබෑනා වේදිකා නාට්‍ය බොහොම ප්‍රසිද්ධ ගීතයක් තමයි කුමටද සොබනී ගීතය. මේ ගීතයේ තියෙනවා සඳපායන කල ගඟබඩ ඉඳගෙන ඔබ හිස පීරන්නම්. මල් පෙති විසිරුණු සුදු වැලි මතු පිට ඔබගෙන ඇවිදින්නම්. තන අග දිලිසෙන පිණිකැට අරගෙන ඔබේ ඇඟ දෝවන්නම්. හංසමාලා මහත්මිය මේ විදිහට ආදරවන්තියව සනසන ආකාරය, ඇයට ආදරය දෙන ආකාරය පිළිබඳ පොරොන්දුවක් සඳහන් වෙනවා මේ නරිබෑනා වේදිකා නාට්‍යයේන කුමටද සොබනී ගීතයේ. ඇය තමාගෙන් ඈත් වෙන්නේ නැතුව කොහොමද රැක බලාගන්නේ? කොහොමද ඇයට ආදරය දෙන්නේ? මෙන්න මේ කියන කාරණාව, මෙන්න මේ කියන බලාපොරොත්තුව මේ ගීතය ඇතුලේ ගැප් වෙලා තියෙනවා. හැබැයි ඔබතුමිය පළවෙනියටම හැඟුම් දනව්වට අද තෝරන ගීතය, අපි මේ අහන්න යන ගීතය මේ පොරොන්දුව දෙනවා හා සමානව ඒ දේවල් දීලත් ඒ ආදරය අතහැරලා යනවා. ආදරයෙන් රැකබලාගත්ත විදිහ කොයි විදිහටද ආදරය දුන්නේ කියලා ගීතයේ සඳහන් වුණත් ඒ තරම් ආදරය දීලත් ඇයි මේ ආදරවන්තිය තමන්ගේ ආදරවන්තයා ස්වාමි පුරුෂයා අතහැරලා යන්නේ? ඒ බිඳුණු විසිරුණු සිතුවිලි ගැබ්වෙච්ච ගීතයක්. අපි කතා කරමු ගීතය ගැන. ඔව්, මේක චිත්‍රපට ගීතයක්. මේ චිත්‍රපටිය වගේම මේ ගීතය අතිශයින් ජනප්‍රියත්වයට පත් වෙනවා. මැදමාවතේ සිනමාකරුවෙක් විදිහට සැලකෙන එච්.ඩී. ප්‍රේමරත්න මහත්මයා සිනමා අධ්‍යක්ෂණයට පිවිසෙන්නේ 1975 දී සිකුරුලියා කියන මේ චිත්‍රපටිය අධ්‍යක්ෂණය කරමින්. චිත්‍රපටියේ කතාවත් එක්කලා බලනකොට මේ තාරුම්මත් ලස්සන යුවතියක් සමග විවාහ වෙන ටිකක් ශරීර අවයව වලින් බලනකොට පොඩක් කුරු පුද්ගලයෙක් ගැන තමයි මේ ගීතයත් එක්ක තියෙන්නේ. ඔහුගේ දෘෂ්ටි කෝණයෙන් තමයි මේ ගීය ගැයෙන්නේ. එක අතකට බලනකොට පුරුෂ මනෝභාවයන් ඇතුළේදී පුරුෂ වෙන්නත් බෑ, පුළුවන් ස්ත්‍රී මනෝභාවයන් උනත් අපි කැමති වෙන අපේ හිතේ ඇඳිච්ච රූපයක් තියෙනවා. ඉතින් බොහෝ වෙලාවට මේ රූපය අපි සංසන්දනාත්මකව අයිති කරගන්න හදන්නේ අර ගතිගුණ කියනවට වඩා මේ බාහිරෙන් පේන අංග ප්‍රත්‍යංග අනුව. ඒ නිසා තමයි අර පුද්ගලයාගේ තියෙන ශාරීරික නොගැලපීම් නිසා, ඔහුට අර මනා කඩවසම් පිරිමියෙක් වෙන්න නොහැකියාව නිසා ඔහු තමන්ගේ මුදල් සහ තමන්ගේ බලතල දක්ෂකම් වලින් උත්සාහ කරනවා අත්පත් කරගන්න සුන්දර ලලනාව. ඉතින් එහි ඛේදවාචකය තමයි මෙතනට අරගෙන යන්නේ. නමුත් වෙනසකට තියෙන්නේ නිමිෂ මේ චිත්‍රපට ගීතය. දැන් මම මීට කලින්වත් කතා කරා චිත්‍රපටයක ගීතයක් අපි යොදාගන්නේ ඒ චිත්‍රපටයේ කිසියම් අවස්ථාවක් තීව්‍ර කරන්න. දැන් මේ අවස්ථාව සිනමාත්මක රූපරාම වලට ගන්න බැරි අවස්ථාවක් වෙන්න පුළුවන්. ඒ අවස්ථාව උද්දීපනය කරන්න.
එතකොට එහෙම තියෙද්දී ඒක අයින්ද්‍රියව බද්ධ වෙනවා අර කතාවත් එක්කලා. ඒක ස්වාධීන නැහැ. ඒක පිටපත විසින් අධ්‍යක්ෂකයාගේ මතවාද විසින් ඉල්ලා සිටින ගේයක් තමයි නිර්මාණය කරන්නේ ගේපද රචකයා. නමුත් මේ ගීය අපිට එයින් අයින් කළා වෙනම රස විඳින්න පුළුවන් තරමටම මේකේ තියෙන පදමාලාව අපේ ජීවිතත් එක්ක බද්ධ වෙනවා. ඒ ඇතුලේ අපිට අර ඕනෑම පිරිමියෙක් හිතේ හිටපු තමන් ආදරය කරපු කාන්තාව නැතිවීම නිසා වියෝවීම නිසා ඇතිවෙන ප්‍රේමීයර විරහව වියෝගයේ සන්තාපය මේ වචන ඇතුලේ තියෙනවා. ඒ නිසාම ඔහු ඇයව දකින්නේ අර කාන්තාවගේ තියෙන මේ කෝමල ගතිය නිසා සිකුරුලියා කොමලලියා බොළඳලියා මාව දමා යන්න ගියා. එතකොට මේ කාන්තාවක් කෝමල භාවයක් ඇති කරගන්න ශරීරය ඇගේ කෝමල බවට පත් වෙන්න හේතුව වෙන්නේ ඇය සහජයෙන්ම ජීව විද්‍යාත්මකව දරුවන් පිළිසිඳ ගැනීමට ඇගේ ශරීරයේ තියෙන මේ ශක්්‍යතාව හින්දා. එතකොට මේ හැකියාව නිසා මේදය තැන්පත් වෙනවා. ඒ නිසාම පිරිමින්ට වඩා හරි කොමල ගතියක් ඇගේ ඇඟේ තියෙනවා. මොකද අර කුසගින්නේ ඉන්න පුළුවන් හැකියාව තියෙන නිසා. ඉතින් මේ කොමල බව තමයි පුරුෂ නෙතට ආකර්ෂණයක් වෙන්නේ. ඒ නිසාම ඊට පස්සේ ඇගේ තියෙන මේ ශරීර අවයවවල තියෙන බාහිර ස්වરૂපය එයත් නිර්මාණය වන්නේම මේ දරුවන් ලබන්න. දරුවන් උදෙසාමයි. ගත සීතල පහස ලබා ලැබ රන්වන් සුවඳ සොබා මුව මීරොන් ලැබුව මෙමා සිකුරුලියා. එතකොට මේ සිහිපත් කරවන්නේම ඇයත් එක්ක තිබිච්ච මේ ශාරීරික සම්බන්ධය. මතක් වෙනවා මට මේ වෙලාවේදී කුස ජාතකේ. කුස කුමාරයාත් වැළපෙන්නේ පබාවතිය තමන්ව අතහැරලා ගියාට පස්සේ කෞසිලමිනී තාම විශිෂ්ට කාව්‍ය ග්‍රන්ථයක් දෙවෙනි පරාක්‍රම බහු රජතුමා ලියන ඒකෙදි කුස වලප සම්පූර්ණයෙන් වෙනස් වෙන්නෙම මෙන්න මේ කුස රජුරන්ගේ වියෝව විරහව කියන්න. ඒ විරහවේදී කුස රජුරෝ වැළපෙන්නෙම අර ඇයත් එක්ක තිබෙන ශාරීරික සම්බන්ධය ගැන කියලා කියනවා. රතට රත ඇදියම් කොපුල් පතලේ බිඳියම් තනහස මුසකලෙම් නිදුසුම්ලුමා නුගියට කියලා. ඒ කියන්නේ ඇයගේ ශරීරයේ රත් වූ දෙතොලේ රත ඇදගත්තා. කොපුලේ තිබිච්ච පත්‍රලේඛා බිඳ දැම්මා. තනහංසය මුර්චා කළා. ඒත් මම ඇයට නිර්දෝෂී තැනැත්තෙක් වුණා. දැන් විතරක් මාව දාලා ගියේ ඇයි කියලා. ਉਹ සිහිපත් කරන්නේම ඇගේ ශරීර අවයව. මොකද ඔහුට තිබ්බේ සම්බන්ධය ශාරීරික සම්බන්ධයක් විතරනේ. ඇගේ කියන්නේ ඇය දුකට ඇගේ ඔහුට කිසියම් දුකක් ඇති වුණාම ඇය බලාගත්තේ නැහැ. මොකද රාත්‍රී විතරනේ දෙන්න එකතු වෙන්නේ. දක් හම්බ වෙන්නේ. ඊට පස්සේ ඔහුගේ හිත හදාගන්න ඇගේ සම්බන්ධයක් තිබුණේ නැහැ. ඔහු අසනීප වුණාම ඇය ළඟ ඉඳන් නිදි වැරුවේ නැහැ. ඒ මුකුත් නැහැනේ. ඒතකොට මේ ශාරීරික සම්බන්ධය ගැන තමයි කියන්නේ. දැන් මෙතනදිත් මොහු විඳින්නේ ශාරීරික සම්බන්ධය. මොකද ඔහු ආකර්ෂණය වෙන්නේ අර ස්ත්‍රී රූපයටනේ. ඒ නිසාම කියනවා නෙත ඇඳිරුව ඔබනේ සුදු අද ඒ නෙත කඳුළු බිඳු ආදරයෙන් ඔබ වැහැතු සිකුරුලියා මාව තමයි යන්න ගිය. නෙත ඇඳිච්ච රූපය. ඒ කියන්නේ හැම තිස්සෙම අර නෙතට රසඳුනක් වෙන්නේ ඇය. ඒ දිහාමයි බලන් ඉන්නේ. මොකද ඒ හින්දා නෑ වත්පත් කරගන්නේ කියන්නේ මිලට ගැනීමක් මේ වෙන්නේ ඇත්තටම. ඇය කැමැත්තක් නෙමෙයිනේ. ඒ නිසා ඇය දාලා යනවා ඔහුව. මොකද ඔහුට කැමැත්තෙන් නෙමෙයි මේ විවාහය සිද්ධ කරන්නේ. අද ඒ නෙත කඳුළු බිඳු කියන්නේ දැන් පේන්නේ නෑ ඇයව. ඒකට තමන් කැමති රූපය දරුවෙකුට කැමතිම රූපය අම්මා. ඒ රූපේ දකින්න හම්බෙච්ච නැති ගමන් නැතුණු ගමන් දරුවන් අඬ පටන් ගන්නවා. ඒ වගේ මේ බැඳීම් වල ස්වરૂපය බලන්න ඒ තමන් කැමති රූපය දකින්න නැති වුනහම ඇතිවෙන වේදනාව තමයි මේ ගිය පුරාම දකින්න හම්බෙන්නේ. කොමලලියා බොළඳලියා මාව දමා යන්න ගියා සිව්මෙලියා සිකුරුලියා පහස ලබා ලැමරා
රන්වන් සුවඳ සොබා මුව මීරුම් ලැබුව මෙමා සිකුරුලියා මාව දමා යන්න ගියා සිකුරුලියා උමලලියා බොළඳලියා මාව දමා යන්න ගියා සියුමැලියා සිකුරුලියා සියුමැලියා සිකුරුලියා සීමාමායින් නැති ජීවිතේ සත් පාටින් දේදුණු වැහුණේ මුතු පිණිකෙට දිලෙනායාමයේ පැතුමට හාදු කැන්දන්න මේ රස පහසින් කැළතුණු ආදරේ සිටි FM ළඟ ජීවිතේ අපි සැමදා ඔබ ළඟමයි ප්‍රියේ අපි සැමදා ඔබ ළඟමයි ප්‍රියේ
අඟහරුවාදා රාත්‍රී 10ට හැඟුම් දනවව අහන්න ඔබට පුළුවන්කම තියෙනවා City FM 89.6 89.8 ඔස්සේ. එහෙම බැරි වෙලා හැඟුම් දනවව වැඩසටහන මගහැරෙන කෙනෙකුට පුළුවන්කම තියෙනවා අපේ YouTube channel එක හරහා හැඟුම් දනවව රස විඳින්න. City FM YouTube channel එක subscribe කරලා තියාගන්න. සෑම සතියකම හැඟුම් දනවව වැඩසටහන අපි සතියෙන් සතිය අපේ channel එකට upload කරනවා. අද හැඟුම් දනව්වේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ ආචාර්ය හංසමාලා රිටිගහපොළ මහත්මිය. ඇය අපිට තෝරලා දෙන දෙවෙනි ගීතය. මේ ගීතයේ වචන ටික දකිනකොට මට පොඩි කතාවක් මතක් වුණා. දවසක් විවාහපත් වුණ යෝලක් ගමනක් යනවා. මේ ගමන යනකොට මේ දෙන්නගේ පැත්තට ඈත ඉඳලා බුරාගෙන එනවා බල්ලෙක්. මේ කාන්තාව ටිකක් බය වෙනවා. බය වෙලා තමන්ගේ මහත්තයාගේ උරහිසෙන් අල්ලලා පොඩක් මහත්තයාගේ පිටිපස්සට එනවා. එහෙම වෙනකොටම මේ මහත්තයා එකපාරම හැරිලා තමන්ගේ බිරිඳව තමන්ගේ දෝතට වඩා ගන්නවා. ඒක දැකලා මේ බල්ලා බය වෙලා ආපහු හැරිලා යනවා. ඊට පස්සේ මේ මහත්තයා නෝනාව බිමින් තිබ්බහම නෝනා කියනවා ඔයා නම් මහ පුදුම මිනිසෙක්. මිනිසෙක්ට බල්ලෙක් කපාගෙන එනකොට ඒ මිනිසා අතර ගන්නේ තමන්ගේ ළඟ තියෙන කෝටු කෑල්ලක් පොල්ලක්. ඒ වුණාට ඔය අවසල ගත්තේ දෙයනේ මාවනේ. හැබැයි මහත්තයාගේ පැත්තෙන් ගත්තාම මේ කතාව ඊට වෙනස්. මහත්තයා පොඩ්ඩක් hina වෙලා එයාගේ හිතින් හිතනවා මගේ ආදරේ වැඩිකමට ඔයාට බල්ලා හපයි කියන බයටයි මං ඔයාව උස්සලා ගත්තේ කියලා. හැබැයි ගෑනු හිත හරි පුදුමයිනේ. ගෑනු කැමතිම නිරන්තරයේ Tamanට ආදරේ කියන පිරිමින්ට. හැබැයි පිරිමි හැම වෙලාවකම ගෑනුන්ට ආදරේ කියන්නේ නැහැ. හැබැයි හදවතේ ආදරේ පුරවගෙන ඉන්නවා. නිරන්තරයේ ආදරේ නොකියන නිසාමද මන්දා කාන්තාවන් පිරිමින්ගේ ආදරේ තේරුම් ගන්නේ Tamanට අහිමි වුණාට පස්සේ. මේ එවන් සංසිද්ධියක්. මේ ගීය සංගීතවත් කරන්නේ තිස්සසිරි පෙරේරා, ගීපද ආනන්ද හේවාරන් හිඳගේ, ගයන්නේ ශශිකානී සංසලා, මෑත කාලීන දක්ෂතම ගායිකාවක් අපිට සිටින. මේ ගීයේ තියෙන්නේ අර වෙන්වීමේ තමන් ළඟ සිටිනතුරු තමන්ට කිසිම අගයක් දැනෙන්නේ නැහැ. අපිට හැමදාමත් එහෙම තමයි නිමිෂ අපි අත්පත් කරගන්නා තුරු අපිට තියෙන උවමනාව ඒක අත්පත් කරගත්තට පස්සේ අපිට නැහැ. ඉතින් මේ බැඳීම තියෙන තුරු ඇයට දැනුනේ නැහැ ඒකේ තියෙන බර, ඒකේ තියෙන වටිනාකම. ඒක ඒ බැඳීම නැතුව අපි කොහොමද ජීවත් වෙන්නේ කියන හැඟීමවත්. ඉතින් මනරම් ගීයක් විතර මම පෞද්ගලිකව කැමති ගීයක්. මොකද මේ අත්දැකීම ටික වෙනස්. ආමන්ත්‍රණයේ ඉඳන් මහත්තයෝ මන් දන්නවා නුඹේ කඳුලක බර, මහත්තයෝ මට දැනෙනවා නුඹේ සුසුමක තෙත, ඈත් වෙලා ඉන්නට බෑ මට නුඹ මග හැර, හොරෙක් වෙලාවත් ඇවිදින් අරන් යන්න මම. එතකොට තමන් වෙනුවෙන් දුක් ගත්ත, තමන්ව දරාගත්ත ඒ වටිනාකම ඇය දෙන්නේ අවසානයේදී මහත්තයෝ කියන වචනේ ඇතුලේ මේ ගෞරවය තියෙනවා. ඒ කියන්නේ අපි ගොඩාක් වෙලාට ආදරයට එක වචන පාවිච්චි කරනවා. ප්‍රේමය ගැන කියන්න රත්තරන්, පණ ඔය වගේ වචන පාවිච්චි කරනවා. ඒක එක්කෙනාගේ අනන්‍යතාව තහ ඒක ඇතුලේ තියෙන ආදරය කියන එක. එතන මෙතනදී මහත්තයෝ කියන වචනය හරහා මේ ගෞරවය ඇය ඔහුට ලබා දෙනවා. ඒ දරා ගැනීම වෙනුවෙන් අවසානයේ ඇය ඉල්ලන්නේ හොරෙක් වෙලාවත්, හොරෙන් ඇවිල්ලා හරි කමන්නේ, හොරෙක් වෙලා හරි මාව අරගෙන යන්න. මොකද දැන් මට ඔබ නැතිකම හොඳින්ම දැනෙනවා. ඈත් උනාමයි දැනුනේ නුඹේ පෙම්බර බව, කාත් කවුරුවත් නෑ අද හදන්නේ හිත, පිඩෙන් පිඩ අනා නුඹ මට කැවූ බතේ රස, දැනෙන්නේ මට ජීවිතේම වැරදුණු හින්දාද. ඒ කියන්නේ මං කිව්ව එක ළඟින් ඉන්නකම් අපිට මේක දැනෙන්නේ නෑ. ඈත් උනාමයි දැනෙන්නේ. එතකොට සමහර වෙලාවට අපිට එකින් එක ඇන කියනවා වදයක් වගේ, අපේ නිදහසට බාධා කරනවා වගේ, අපි කැමති විදිහට ඉන්න දෙන්නේ නැහැ කියලා අපිට හිතෙනවා. එතකොට අපිට තේරෙන්නේ නැති දෙයක් තමයි අපේ හිත හදන එක ගැන. මේ හිත හදනවා කියන එක ලේසි දෙයක් නෙමෙයි නිමේෂි. මොකද මේ ඇඟක තුවාලයක් වුණාම අමාරුයි. නමුත් අපිට මතු පිටින් බෙහෙත් ගල් වෙලා ඒක සුව කරන්න පුළුවන්. නමුත් හිතක් වගේ එකක් සුවපත් කරන්න හරිම අමාරුයි. ඒ සුවපත් කරන්න පුළුවන් නම් වචන වලට විතරයි. ඒ වචන වල අයිතිකාරයක් සුවපත් කළ හැකි කෙනෙක් වෙන්න ඕන. හැම වචනයකටම බෑ අපිව සුවපත් කරන්න. කෙනාගේ වචන වලට අපේ හදවත සුවපත් වෙන්නේ නැහැ. එතකොට අන්න ඒ නිසා
ඒ සුවපත් වචන දරපු කෙනෙක් මේ ඇය අතහැරගෙන තියෙන්නේ. ඒක ඇයට දැනෙනවා ඊළඟ කෑල්ලේදී පිඩින් පිඩානා නුඹ මට කැවූ බදයස්. දැන් සමහරට අපිට අම්මලා බත් කනකොට අපිට අගයක් නැහැ. හැබැයි අම්මා හරි තාත්තා හරි අපිට නැතුණාම තමයි මේ බතේ රහ දැනෙන්නේ. අපිට වදයක් වුණත් ඒ ඇතුලේ තිබ්බ ආදරය කියලා අපි තේරුම් ගන්නකොට අපි ගොක් කල් ගිහිල්ලා මෙතන අම්මා තාත්තා කවන එක හරි. නමුත් මේ කවන්නේ හුට ඇයට සමහරට ස්වාම්පුරුෂයා වෙන්න පුළුවන්, පෙම්වතා වෙන්න පුළුවන්. නමුත් දැන් මොකද වෙන්නේ? දැනෙන්නේ මට ජීවිතේම වැරදුණු හින්දාද? ඇත්තටම අපි යථාර්ථය තේරෙන්න ගන්න නම් නිමිෂ අපිට වැරදෙන්නම ඕන. අපිට හරියනකොට අපි හිතනවා හැමදේම හරි, අපි කරපු දේ අපි අපේ තීරණ තමයි හරිම කියලා. වැරදිනකොට තමයි අපි ආපහු පස්සට අඩියක් කරන් නැවත හිතන්න ගන්නෙ. එතකොට අපිට අර අපි එපා කියපු අපිට අරුචි වෙච්ච අපි අකමැති සියල්ල ලස්සනට පේන්න ගන්නවා. හැබැයි එතකම් පේන්නේ නැහැ. තාත්තෙක් වගේ අර නුඹ අත ගෑමගේ හිස තෝන්තුවාවෙන් පෙළෙනව දෙවියොත් නෑ ළඟ. සැරෙන් වගේ නුඹ කීදෑ හරි මිහිරි අද මැරෙන්නවත් ළඟට එන්න ඉඩක් නැතිද මට. එතකොට අපි ආදරය නිර්වචනය කරද්දී ඒක ඇතුලේ ගොඩක් වචන තියෙනවා. පරිත්‍යාගය, විශ්වාසය, ඔය වගේ දේවල්. හැබැයි අපි ඒක පෝෂණය කරගන්න අපි අවට තියෙන අපිට දැනුණු දේවල් වලින්. එතකොට අපි ඕනම ගෑන් ළමයෙක්ගේ පළවෙනි ප්‍රේමය වෙන්නේ තාත්තා. නොකිව්වට හැම ගෑනු ළමයෙක්ම තමන්ගේ ආදරය කියලා හොයාගන්න කෙනා ඇතුලේ අඩු වැඩි වශයෙන් මේ තාත්තා ජීවත් වෙනවා. ඉතින් ඇයටත් ඒක දැනෙනවා. ඔහුගේ ඔහු ඇයගේ හිස අත ගෑවේ තාත්තා වගේ. ඒ හැඟීම දැනෙනවා. ඒක දැනෙන්නේ හිසට නෙමෙයි හදවතට. දැන් ඒ තෝන්තුවෙන් පෙනෙන්නේ හදවත. දෙවියෝවත් නැහැ. අපිට වැරදුනහම කවුරුවත් ළඟ ඉන්නේ නැහැ. තියෙනකොට නම් ඕන තරම් අය ඉන්නවා. දැන් හිතෙනවා ඔබ මට මගේ වැරදි හදාගන්නයි සැරෙන් කිව්වේ. දැන් මට මැරෙන්නවත් විදිහක් නැහැ. ඒ හින්දා ඔබ එන්න කියන එක ඉල්ලා සිටිනවා. එතකොට මේ ආපසු හැරී බැලීමක්, සබඳතාවක් බිඳීමෙන් පස්සේ නැවත කරන හැරී බැලීමක් විදිහට අපිට දකින්න පුළුවන් මේ ගීයේ පුරාම තියෙන මේ වචනවල තියෙන ආදරයෙන්. වටිනාම සබඳතාවක් බිඳෙන්නට කලින්, වරදින්නට කලින් අහලා බලන්න. ඔබට වරදින්න යන තැන නැවත වරදින් නැති වෙන්න නිවැරදි කරගන්න මේ මගින් පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා.
නවතින හෘද රිද්මයක නොනවතින හැඟුම් රිද්මය. අපේ හැඟුම් වලට ඉඩදී මොහොතක් හදවත් පවුර විනිවිද දකින හැඟුම් තනව්ව. පානේ මන්ද අඳුරේ පටලායම් ආයේ හැඟුම් තනව්ව. අද ඔබතුමිය තෝරන මීළඟ ගීතය අපිටම ආවේනික ගුවන්විදුලි සංස්ථාවට ආවේනික අනන්‍ය වෙච්ච ගීතයක්. මොකද මේ ගීතය අහන්න පුළුවන්කම තියෙන්නේ ගුවන්විදුලි සංස්ථාවෙන්ම පමණයි. ඒ තරම් වටින ගීතයක් ඔබතුමිය තෝරන්නේ. හංසමාලා මහත්මිය දැන් ශ්‍රී ලංකාව තවමත් සංවර්ධනය වෙමින් පවතින රටක්නේ. තවමත් වැඩිවියට පත් නොවන දරුවන් තාත්තා ළඟ ආච්චිලා ළඟ තනි කරලා අම්මා පිටරට රස්සාවට යනවා. එහෙම නැත්තම් විවාහපත් වෙලා ජීවිතේ ඊළඟ අරමුණු වෙනුවෙන් වෙන රටකට යනවා. වැඩිපුරම විදේශ විනිමය උපයා දෙන එක මාර්ගයක් තමයි මේ පිට රටකට රස්සාවකට යන එක කියලා කියන්නේ. බැඳීමක ඉන්න දෙදෙනෙකුගෙන් එක්කෙනෙක් වෙන් වෙද්දී අපි කියනවා වැඩිපුරම දුක දැනෙන්නේ දාලා යන කෙනාට නෙවෙයි තනි වෙන කෙනාට කියලා. විශාරද මාලනී බුලත්සිංහල ගායන ශිල්පිනියගේ හඬින් මේ ගීතය ඇහෙද්දී අපිට චිත්ත රූප මැවෙනවා. කඩුල්ල ළඟට වෙලා පිලට වෙලා බලාගත් අත බලාගෙන ඉන්න බිරිඳක් අපිට පේනවා. හැබැයි තම බිරිඳ රට ගිය ස්වාමියෙකුට මේ තනිකම නොදැනෙනවා ඇතිද? ඉරත් මැරිලා හඳත් මැරිලා ලෝකය අඳුරු වෙලා කියලා හිතෙන්නට බැරිද? මොකක්ද මේ ගීත දෙකේ තියෙන වෙනස? මොකක්ද ඒ හැඟීමේ තියෙන වෙනස? මේ ගීය වෙන කොහෙන්වත් අහන්න බෑ. දැන් මේක අහන්න නම් ගුවන්විදුලි සංස්ථාවටම එන්න වෙනවා. මොකද මේ ගීය අපි ගොඩාක් වෙලාවට අහලා තියෙන මාල්නී බුලත්සිංහලයන්ගේ කටහඬින්. හැබැයි මේ ගීය නිර්මාණය වෙනකොට මුලින්ම මේ ගීය ගයන්නේ සෝමතිලක ජයමහා. ඇත්තටම ඒ ගීතයේ මුල් ගීතය අපිට අහන්න හම්බ වෙන්නේ මෙහි තියෙන ගුවන්විදුලි සංස්ථාව සතු තැටියකින් විතරයි. මං හිතන්නේ විදිහට මේ ගීය පළවෙනි වතාවට ඔබට අහන්න ලැබෙන්නේ මේ අවස්ථාවේ විය යුතුයි මීට කලින් ප්‍රචාරය වෙලා තිබුණු අවස්ථා හැරුණාම. එතකොට මේ ගීතය රචනා කරන මහාචාර්ය සුනිල් ආරියරත්නයන් ඔහු තමන්ගේ තනියහනේදී කියන ගේපද රචනා ඇතුළත් කෘතියේදී මේ ගීය ඇතුළත් කරලා තියෙනවා. ඊට යොදලා තියෙන මාතෘකාව තමයි ඔබට මා මෙතරම් ආදරය කළාද කියලා. දැන් අපි මුලින් කතා කරපු ගීතයත් එක්ක බලනකොට පොඩි සබඳතාවක් ඇති වෙනවා මේකෙදි. මේකෙත් කියන්නේ අපි ඈතුණාට පස්සේ තමයි දැනෙන්නේ කොච්චර ආදරය කරාද කියලා. නමුත් මේ ගීත දෙකේ තියෙන වෙනස තියෙන්නේ ඔබට අහනකොට ඒක දැනේවි. සෝමතිලක ජයමහාගේ කටහඬේ තියෙන නියුණු හැඟීම් සංතර්පණය කරන කටහඬ, භාව සංතර්පණයක් තියෙන නිවුණු කටහඬක් තියෙන. ඒ කටහඬ සහ සංගීතය ඇතුලේ අපිට දකින්න අපිට දැනෙන දේ තමයි ඇයගේ වෙන්වීමත් එක්ක ඔහු හිත හදා ගන්න උත්සාහය. ඔහු මේක මේ යථාර්ථයට මුහුණ දෙනවා. මට දැන් දැනෙනවා ඔබට මම කොච්චර ආදරය කළාද මම එක දරාගෙන ඉන්නවා කියලා. හැබැයි මාල්නී බුලත්සිංහලයන්ගේ කටහඬත් එක්ක ගෑන ඒ ගීය ඇතුලේදී ඒ වෙන්වීම දරා ගන්න බැරි ඒක තවදුරටත් යථාර්ථයක් විදිහට පිළිගන්නට නොහැකියාවෙන් යුතු ස්ත්‍රී චිත්තය අපට හමු වෙනවා. ඒ වගේම මේ ගීත දෙකේ තියෙන වෙනස තමයි සෝමතිලක ජයමහා ගායනා කරන ගීයේ කියවෙන්නේ වලා කුලින් ඔබ වැසී ගියා නිල් ගුවනේ කියලා. හැබැයි මාල්නී බුලත්සිංහල ගයන්නේ ඒ පද රචනාවම වලාවකින් ඔබ වැසී ගියා බොල් අහසේ කියලා. දෙවෙනි අන්තරා කොටසේදී සෝමතිලක ජයමහා හිරුත් මැරී පුන් සඳුත් මැරී කියද්දී ඇය ඉරත් මැරී පුන් සදත් මැරී කියලා ගයනවා. කියන්නේ එකම ගේය පද රචනාවක වචන කීපයක් වෙනස් කරලා ගායකයෙක් සහ ගායිකාවක් ගායනා කරනවා. හැබැයි ඒ දෙකෙන්ම අපිට දැනෙනවා මේ කියන වෙන්වීම ආදරය කරපු කෙනා නැවත තමන්ගේ නොෙන්නම ඈතට ගියාම මේ වෙනත් රටකට යාමක් ගැන කතා කරන්නේ ඒ වේදනාවේ තියෙන ශෝකය වගේම හැඟීම් මේ කිය පුරා රැඳිලා තියෙනවා. ඔබට මා ආදරය කළ බව මෙතරම් මා තමා
ඔබට මා ආදරය කළ බව මෙතරම් යන තුරු නොදනිම් ඔබට මා නිල්ගුවනේ සිනා පහන් වැට නිවී ගියා සැඩසුළඟේ ඔබට මා ආදරය කළ බව මෙතරම් මාදමා යන තුරු නොදනිම් ඔබට මා ලොව අඳුරේ කෙසේද ඉන්නේ පාලු කලේ නිදි පැදුරේ ඔබට මා ආදරය කළ බව මෙතරම් මාදමා යන තුරු නොදනිම් ඔබට මා නවතින හෘද රිද්මයක නොනවතින හැඟුම් රිද්මය අපේ හැඟුම් වලට ඉඩදී මොහොතක් හදවත් පවුර විනිවිද දකින හැඟුම් තනව්ව පානේ මන්ද අඳුරේ පටලායම් ආයේ හැඟුම් තනව්ව සෑම අඟහරුවාදාවකම රාත්‍රී 10ට අද හැඟුම් දනව්වෙන්
අපේ හදවතට වැඩිපුරම දැනුණු ගීත. සමහර විට හදවතට දැනුණත් එකපාරකට වඩා අපි රසවින්දේ නැති ගීත. අපි ඔබත් සමග බෙදා ගන්නවා. මේ කතාබහට අද අපි ආරාධනා කළේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආචාර්ය හංසමාලා රිටිගහපොළ මහත්මියට. ඇය අදත් අපිට තෝරලා දෙනවා තවත් ගීතයක්. මේ හැඟුම් දනවෙන් අපි රස විඳින මීළඟ ගීතය. හංසමාලා මහත්මිය සිංහල අලුත් අවුරුද්දේ හිසතෙල් ගාන වෙලාවට අපි කියනවා කළු කපුටා සුදු වෙනතුරු මෝල් ගහේ දළු ලනතුරු 120ට 220ක් ආයුබෝ වේවා කියලා. අපි එහෙම කියන්නේ දීර්ඝායුෂ ලැබෙන්න කියලා. හැබැයි අපි දන්නවා 220ක් තියා 120ක්වත් දැන් නම් අපිට ආයුෂ නැති වෙයි කියලා. කවදාකවත් කළු කපුට සුදු වෙන්නෙත් නැහැ. මෝල් ගහක් දළු දාන්නෙත් නැහැ. ඒ වගේ ප්‍රාර්ථනාවක් තමයි මේ ගීතයේ ආරම්භයේම කරන්නේ. මේ ඉරයි හඳයි තනි අහසක පායන දවසක මේකත් කවදා සිද්ධ වෙයිද කියලා අපි දන්නේ නැහැ. මෙහෙම ප්‍රාර්ථනාවක් කරන තරමට මේ දෙසිත අතරමං වෙලා තියෙන්නේ. මේ ගීතය මම පෞද්ගලිකවම කැමති මෑත කාලේ දකින්න හම්බෙච්ච වෙනස් විදිහේ පදවැල. පද රචනා කරන්නේ නාරද විජේසූරිය, සංගීතයේ කපිල අපරැක්කගේ, ගායනය අමරසිරි පීරිස් මහත්මයාගේ. මේ ගීතය ඇතුලේ වචනවල තියෙන වෙනස් ආරම්භයක්, රූපකාර්තවත් වෙන විදිහේ, ඒ කියන්නේ අපි ගීතයේ ගමන් මඟ ගන්නකොට මෑත කාලේ ගීය ඇතුලේ අපිට දකින්න හම්බෙන වෙනස් විදිහේ පද සංකටනාවක් අපිට මේ ගීය ඇතුලේ හම්බ වෙනවා. මේ ඉරයි හඳයි තනි අහසක පායන දවසක එක මොහොතක් මගේ වෙලා උයනක වෙරළක එදා වගේ හමුවන්නට සුන්දර සවසක හීන මවන වද හිරවි හිමි නැති පපුවක. දැන් අර අහිමිවීම වෙච්ච පසුව දැනෙන බැඳීම් අතර මෙතනත් එහෙම එකක් හම්බ වෙනවා. අර බැඳීම් වෙන් වෙලා, හැබැයි මේ වෙන් වෙච්ච බැඳීම තව කෙනෙකුට අයිති වෙච්ච කෙනෙක් එක්ක කරන්න යන්නේ. ඒක අපිට දැනෙන්නේ එකම එක වචන කොටසකින් විතරයි. හිරවි හීන මවන වද හිරවි හිමි නැති පපුවක. මේ සමාජ සන්දර්භය ඇතුළේදී අපි සබඳතාවක කෙලවර දකින්නෙම අයිති කරගන්න. ඒක අවසාන අපි විවාහය කියලා සඳහන් කරමුකෝ. අපි කොහොම හරි කරන්නේ අපිට අයිති කරගන්න. ඒක අපි පොඩි කාලේ ඉඳන්ම කරන දෙයක්. ඒක අපි පුංචි කාලේ ඉඳන්ම අපිට කැමති දේ අම්මට කිව්වම අට අර කෝණේ කොම අරන් දෙනවා. ඊට පස්සේ අපි ඒක කාටවත් දෙන්නේ නැහැ. මගේ බෝනික අල්ලන්නවත් දෙන්නේ නැහැ. හැබැයි ඒක කාලයක් යනකොට අපි මේ බෝනිකව අතාරිනවා. ඊට පස්සේ නිදාගත්තේ ළඟ තිබ්බ බෝනික්ක ඊට පස්සේ පයට පෑගිලා ගියත් අපිට වැඩක් වෙන්නේ නැහැ. හැබැයි ඒක යථාර්ථය අපි තේරුම් ගන්න නැහැ. ඉතින් ඒක කාලෙකට අපිට ඕන දේ කාලෙකදී අපිට එපා වෙනවා. නමුත් අපි ජීවිතේට අයිති කරගන්න එක නවත්තන්නේ නැහැ. හැම තිස්සෙම අයිති කරගන්නවා. බලහත්කාරයෙන් හරි අයිති කරගන්නවා. අපි සිකුරුලියා එකේ දැක්කේ ඒ විදිහට බලහත්කාරයෙන් අයිති කරගෙන. ඒක යනවා. ඒ අයිති කරගත්තට වැඩක් නැහැ. එතකොට මේ එහෙම අයිති කරගත්තට පස්සේ දැනෙනවා මේ අයිතිය ඇතුලේ ජීවත් වෙන ජීවිතේ වේදනාව බව. ඒ නිසාම ඒ පපුවට එනවා අයිති නැති කෙනෙක්. ඇයගේ පැත්තෙන් ඇයට මේ හිමිකමක් නැහැ. ඇය මොකද කරන්නේ? හිමි නැති පපුවකට වෙලා හිතනවා කවදා හරි එක මොහොතක් මගේ වෙන්න. හැමදාම අපි අපේ වෙලා හිටිය දැන් ඒකට අයිතියක් නැහැ. හැබැයි එක මොහොතක් හම්බුනොත් එදා වගේ හම්බ වෙච්ච සුන්දර සවසක අපිට යන්න පුළුවන්. මේ කියන්නේ නැවත අතීතයට ගිහිල්ලා නිවැරදි කරගන්න පුළුවන් නම් අපිට කොච්චර ජීවිතයේ දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඇත්තටම නිමේෂි අපි ගලපගන්නේ ආදරය නෙමෙයි. අපි ගලපගන්නේ වෙන දේවල්. අපි ධනය, කුලය, නිලය, බලය, සමාජ තත්ත්ව අපි හිතනවා ඒවා හින්දා අපිට පහසුවෙන් ජීවත් වෙන්න පුළුවන් සමාජ තත්ත්වයක් ගොඩනැගේ කියලා. අපේ පවුලට ගැලපෙන කෙනෙක් එක්ක, අපේ මගේ තත්ත්වයට ගැලපෙන කෙනෙක්, මගේ රස්සාවට ගැලපෙන කෙනෙක්. ඒත් අපි හිතනවා සමාජ ජීවිතය අපේ පහසු වෙයි කියලා. බැඳීමකට යන්න කලින් අපි නිරන්තරයෙන් හිතන්නේ ඒ කාරණා ගැන. ඒ කාරණා. හැබැයි අපි ඒක චුට්ටක් හිතන්නේ නැහැ. ඒ මොන දේ තිබ්බත් මේක කුටුම්බයක ජීවත් වෙනකොට ආදරය කියන එක නැතිව, ඒ ගැලපීම නැතුව අර මොනව තිබ්බත් වැඩක් නැහැ කියලා. හැබැයි ඒක තේරුම් ගන්නකොට අපිට නිවැරදි කරගන්න බැරි වැරදි ගණනාවක් අපේ අතින් වෙලා
ඒ නිවැරදි කරගන්න බැරි වැරදි මොනවද? රුදු වදන් කටු ඇනී හීරුණු සමනල තටුවල මුදු බැලුම් පවන් රැල් අතුරා නිවාලන්න දුක. සුර ගඟක් ගලා ගිය නිම්නෙක නොතෙමා යටහිත පිණි බිඳක් වෙලා පිපුණත් ඇති ආදර පවසට. දැන් මේ ගොඩාක් ප්‍රශ්න වෙලා තියෙන. රුදුරු කටු ඇනිලා වදන් වචන ඇනිලා ඉවරයි. ඉතින් දැන් මේ ඒ වචන කලින් වෙච්ච ඒවා දැන් ජීවිතේ වෙන ඒවා වෙන්න පුළුවන්. ඒක නිවන්න කියන මුදු බැලුම් පවන් රැල් අතුරා නිවාලන්න දුක. මේක අපි හැමදාම මහමගදී දකින්න, කෝච්චියේදී බස් එකේදී දකින්න. තමන් ජීවත් වෙන විවාහ සංස්ථාවේදී ඇතිවෙන වේදනාව නිවා ගන්න අර මහපාරදී දකින්න එක බැල්මක් ඇති වෙනවා. මිනිස්සු සමහරවිට රස්සාවට යන්නේ ඒ බැල්ම හින්දා. ඒ බැල්ම විතරක් වෙන මොකුත් නෙමෙයි. බස් එක අතහැරලා කෝච්චිය යන්නේ ඒ හින්දා පයින් යනවා. ඒ මොකද ඒ තරම් මේගොල්ලෝ ජීවිතය ඇතුලේ විඩාවටපත් වෙලා. ඒ පවන් රැල් තමයි මේ ඇත්තට මේ පදරචක හොඳ නිරීක්ෂණයක් කරනවා. ඒකෙන් නිවෙනවා දුක හදවතේ. ඒ ආදරේ නැමැති ආදරේ නැතිවීමේ දුක. සුර ගඟක් ගලා ගිය නිම්නෙක නොතෙමා යටිහිත. සුර ගඟක් ගලා ගියත් මේ යටිහිත තෙමිලා නැහැ. හැමතිස්සෙම පිපාසකින් ඉන්නේ. ආදරේ පිපාසය. හින්දා කියනවා පිණි බිඳක් වෙන්න මහා ගඟක් වෙන්න විදිහක් නැහැ. මේ ආදර පවසට ඕන කරනවා. එක චූටි ආදරණීය හැඟීමක්. දැන් අපි අපේ ජීවිතවල මොකද්ද වෙන්නේ අපිට? ඒ තමයි මේ හැම ගීයක් ඇතුළෙම කතා කරන්නේ. අපි අවසානයේ හැරිලා බලනකොට අපි හම්බ කරගත්ත භෞතික දේවල් තියෙනවා. ලස්සන ගෙවල් තියෙනවා. ඒ ඇතුලේ බඩු මුට්ටු තියෙනවා. ඉස්සරහට කෙනෙක් කොහේ හරි යනකොට හොඳ ඇඳුම් පැළඳුම් තියෙනවා. නමුත් තුවාල වෙච්ච හදවතක් ඇතුලේ තියෙන්නේ. ඒ හදවත හැමතිස්සෙම ඉල්ලා සිටිනවා එක පුංචි තෙතමනයක් ආදරයක. හැබැයි ආදරේ තෙතමනේ කොහේ හරි හම්බුන දවසක අර මට මගේ නොවන මගේම ආදරයක් හම්බුණා වෙනවා. අන්න එතනදී සමාජය එකතු වෙලා මේ ප්‍රශ්නට උත්තර හොයනවට වඩා ඊට මිහයෙන් කරන්න ඕන දේ ගැන තමයි මේ කියන්න උත්සාහ කරන්නේ. අකුරු වලට පෙරලන්නේ නැති දර දඬු සුසුමට මිතුරු ඇස් වලින් සංගවන උණුසුම් කඳුලට ඔහි ගලා යන්න ඉඩදී හිත ඉල්ලන තාලෙට ආදරේ හොයමු අපි ඉස්සර හංගපු තැන්වල. දැන් ලියා ගන්න බෑ අකුරු වෙන්නේ නැහැ. දර දඬු සුසුම් විදිහට යන්නේ කාටවත් පේන්නේ නැහැ. ડિප්‍රෙෂන් කියලා අපි කියනවා. ඒක කාටවත් පේන්නේ නැහැ. ඊළඟට මිතුරු ඇස් වලින් සංගවෙනවා. යාළුවන්ට තේරෙන්නේ නැහැ. මේ උණුසුම් කඳුල හදවතේ තියෙන්නේ. ඒගොල්ලෝ දකින්නේ මේ වේදනාව. අපිට මිනිහෙක්ව අපේ ළඟම ඉන්න එක්කෙනාව කියව ගන්න විදිහක් නැහැ. කියව ගන්න වෙලාවක් නැහැ. කියව ගන්න ඕන කමක් නැහැ. අපි හිතන්නේ භෞතික දේවල් වලින් විතරයි. නමුත් ඒ ඇතුලේ තියෙන හිත අපිට තේරෙන්නේ නැහැ. ඉතින් ඒව ගලාගෙන යනවා තනියම. ඒ නිසා කියනවා ඔහු යෝජනා කරනවා ආදරේ හොයමු අපි ඉස්සර හංගපු තැන්වල. ඇත්තටම අපිට අපි කැමති ආදරේ තියෙන්නේ අපි පහු කරලා ආපු තැන්වල විතරයි. හොඳයි තනි අහසක පායන දවසක එක මොහොතක් මගේ වෙලා උයනක වෙරළක එදා වගේ හමුවන්නට සුන්දර හවසක හීන මවන වද හිරවී හිමි නැති පපුවක දුවදන් කටු පැනීරුණු සමනල තටුවල මුදු බැලුම් පවන් රැල් අතුරා නිවාලන්න දුක. රුදුවදන් කටු පැනීරුණු සමනල තටුවල මුදු බැලුම් පවන් රැල් අතුරා නිවාලන්න දුක. සුර ගඟක් ගලා ගිය නිම්නෙක
නොතෙමා යටි හිත පිණිබිඳක් වෙලා තිබුණත් ඇති ආදර පවසට කුරුවලට පෙරලෙන් නැති අරදනු සුසුමට මිතුරු ඇස්වලින් සඟවන උණුසුම් කඳුලට අකුරුවලට පෙරලෙන් නැති අරදනු සුසුමට මිතුරු ඇස්වලින් සඟවන උණුසුම් කඳුලට ඔහෙ ගලා යන්න ඉඩදී හිත ඉල්ලන තාලෙට ආදරේ හොයමු අපි ඉස්සර හංගපු තැන්වල මේරයි හඳයි තනි අහසක පායන දවසක එක මොහොතක් මගේ වෙලා උයනක වෙරළක එදා වගේ හමුවන්නට සුන්දර හවසක හීන මවන වදහිරදී හිමි නැති පපුවක City FM හදවත් පවුර විනිවිද දකින හැඟුම් තනව්ව ඇලන් හා බාබරා පීස් රචනා කළ ආරියරත්න චන්ද්‍රවංශ ලේඛකයා සිංහලට පරිවර්තනය කළ පිරිමි සහ ගැහැණු මෙතරම් වෙනස් ඇයි. මෙන්න මේ කෘතිය සඳහන් වෙනවා ගැහැණු ළමයින්ට සම්බන්ධතා හා සමගියෙන් ක්‍රියා කිරීම අවශ්‍ය වන අතර පිරිමි ළමයින්ට බලය හා ඉහළ තත්ත්වය අවශ්‍යයි කියලා. ගැහැණු කැමැතිම නිරන්තරයේ තමන් එක කතා කරන තමන් කියන දේ අහන් ඉන්න පිරිමින්ට. තමන්ගේ ළඟ ඉන්න පිරිමියා එහෙම නොවුන ගමන් ඇය ඒකට විකල්ප හොයනවා. ඒ විකල්පය තුළම ඇය ජීවත් වුණත් ඇගේ නිත්‍යානුකූල ස්වාමි පුරුෂ එහෙම නැත්නම් ආදරවන්තයා ඒත් නිහඬවම බලාගෙන ඉන්නවා. සමහර අවස්ථාවල ඒ විකල්පය මතටම ගැහැණිය තමන්ගේ ජීවිතය බාර කරනවා. ඒක කොයිතරම් වේදනාවක් කොයිතරම් බරක් වුණත් පිරිමියා ඒත් නිහඬවම දරා ගන්නවා. කොයි වෙලාවකවත් ඒ වේදනාව ගැන එලිපිට කතා කරන්නේ. හැබැයි කවුරු හරි කෙනෙක් ඇහුවොත් එක්ක නැත්තම් තමන්ව හැරගියපු පෙම්වතිය එහෙම නැත්තම් තමන්ව හැරගියපු බිරිඳ ඇවිල්ලා මේ මාතෘකාව ගැන කතා කරුවොත් අන්න එතනදී පිරිමියා තමන්ගේ හදවත ව්‍යර්ථ කරනවා. මේත් ඒ වගේ කතාවක්ද? අතුල අධිකාරී සමගින් සමිතා මුදුන්කොටුවයි ගයන්නේ. පද රචනය ඩිලාන් ගමගේගේ උදර සමරවීරගේ සංගීතය. ඉවසයිද මන්දා මාදොන් රිදුම් වෙන්වීල ආදා වෙනතක් බලන් උන්නාට මා රහසේ තුරුලක හිමින් මට ඉන්න බෑමේ මතකිට හොරෙන් ඉස්සලාපුගේ ගීතේම අනිත් පැත්ත වගේ. එතකොට මේත් අමතක කරන්න බැරි වෙනවා අතීතේ රිදුම්. එතකොට මේ අපේ ගීත ලයිස්තුවේ පිළිවෙල ගත්තාම ඒ කියන කාරණාමමයි ඉවසයිද මන්දා මාදොන් රිදුම්. මහත්තයෝ මන් දන්නවා කියපු කතාවමයි. මන් දුන්නු වේදනාවන් ඉවසයිද මන්දා. එච්චර ඉවසලා දැන් මොකද කරන්නේ? මං ඇවිල්ලා වෙන තුරුලක හිටියත්
මතකය අමතක කරන්න බෑ. මොකද අර පහු කරලා ආව තැන එපා කියලා ආව තැනමයි ආදරේ තිබිලා තියෙන්නේ. අපි නොහිතුවාට හුඟක් තැන්වල ඒ වගේ සංසන්දනය වීම සිද්ධ වෙන්න පුළුවන්. අනිවාර්යෙන්ම අපි සංසන්දනය කරනවාමයි නිමේෂි. ඒ මොකද ඒක තමයි මිනිස් පුද්ගලයාගේ ස්වරූපය මිනිසාගේ. අපි සංසන්දනය කරනවා ආරයට වැඩිය මේක. අපි ඇඳුමක් ගන්න ගියත් සංසන්දනය කරනවා. ඉතින් එතකොට විශේෂයෙන් මේ අපි හිතත් එක්ක ගනුදෙනුවක් කරන්නේ හිතේ සංසන්දනය වීම නවත්තන්න බෑ. ඉතින් සංසන්දනය වෙන විත්‍ය දැනම අපි තව එකකට යනවා. ඒක රිස්ක් එකක්. හැබැයි රිස්ක් එක ගත්තට කමක් නැහැ. Tamanට පුළුවන්කමක් තියෙනවා නම් ඒක දරා ගන්න. දැන් මොකද මෙතන තුවාල වෙන හැටි බලන්න ගොළු වෙච්ච තරු දැසේ කඳුලැල් උනන්නේ දරා ගන්න බෑනේ මතකේ විලාපේ. ආදරේ ඔබෙන් තරම් ලැබුණේ නෑ කාගෙන්වත් රැක ගන්න බැරි උනේ සංසාරේ ආදරේ. ඉතින් Tamanට ආදරේ ලැබුණේ ඔබගෙන් විතරයි. ඒ මොකද තව කොච්චර ඇස් ඇතුලේ තිබුණත් මේක බලා ගන්න බෑ. මොකද ඇත්තටම ආදරය කියන්නේ මොකද්ද කියලා අපිට නිර්වචනය කරන්න බෑ. ඒක පුද්ගලානුබද්ධ. ඒ කියන්නේ ඒ පුද්ගලානුබද්ධ කියන අපේ හිත නිවෙන තැන තමයි ඒ කියන්නේ. නමුත් අපි එච්චර වටින තැන්වලදී අපි වෙන ඒවට අපි ප්‍රයොරිටිස් දෙනවා. ඒ වැඩි අගයක් දීම නිසා අපි ඒක අමතක කරනවා. ඒ නිසා අපිට පස්සේ ඒක හිතුණට අපව ගන්න බෑ. මොකද අනිත් හැමදේම අපිට මුදලට ගන්න පුළුවන්. හැබැයි ආදරේ සල්ලි වලට ගන්න බෑ. ඒක අපේ ගනුදෙනුවක් කියන එක අපිට තේරෙන්නේ හිතත් එක්ක. ඒ හින්දාම කියන තනියෙන්ම වින්දා දුන් දුක් සුසුම් තව කඳුළු නෑ මේ දිනෙතේකින්. ගියදාම ඔබ ඔහු හා ඉකිලි හොරෙන් මට මාද නැති වුණා සත්තයි හිමින්. කෙනර දරාගෙන ඇවිල්ලා අන්තිම තැනින් පස්සේ ඒක අතහරිනවා. ඒ හිත අතහැරීමට පස්සේ ඒ හිත ගලක් වෙනවා කෙනා අසංවේදී. ඒ අසංවේදී කමට කිසිම දෙයක් දැනෙන්නේ නෑ. කොට භෞතික දෙයක් බවට පත් වෙනවා ජීවිතය ඇතුලේ. යනවා එනවා කනවා බොනවා hina වෙනවා. නමුත් හදවත ප්‍රමෝදයෙන් නෙමෙයි ඉන්නේ. එහෙම ජීවත් වෙනවා ඇතුලේදීම ඇත්තම වෙන්නේ මිය යන එක. ඉතින් මේ ආදරණීය ගනුදෙනුව හරියම පරිස්සමින් කළ යුතු දෙයක් වෙනවා. සහ අවබෝධයෙන් කළ යුතු දෙයක්. අනිවාර්යයෙන්ම මොකද රෝගී වන හිතකට ආදරයක් දෙන්න තවත් කෙනෙක් ඒ ආදරය ඔසු දෙන්න කෙනෙක් නැති වුණොත් සදාකාලිකවම ඒ හිත් පිළිකාවක් වගේම රෝගී බවට පත් වෙලා මිය යනවා. එහෙම නොවන්නට තමන් ළඟ තියෙන ආදරය පරිස්සම් කරගමු. කඳුළු නෑමේ දෙනෙතේ ඉතින් ගියදාම ඔබ ඔහුහා ඉගිල්ලි හොරෙන් මට මාද නැති වුණා සත්තයි හිමින්. ගොළු වෙච්ච තරුදාසේ කඳුලැල් පුනන්නේ දරාගන්න බෑනේ මතකේ විලාපේ. ආදරේ ඔබෙන් තරම් ලැබුණේ නෑ කාගෙන්වත් රැකගන්න බැරි වුණේ සංසාර ආදරේ. ගියදාම ඔබ වුණා ඉකිලි හොරෙන් මට මාද නැති වුණා සත්තයි හිමින්. මේ පාළු දුක් සිහිනේ අතර
රහසේ ආයි ගන්න බෑ සෙනෙහස ඔබේ ජීවිතය වැටුණු තරම් නැගිට ගන්න බෑ මැරි මැරි උපදීමේ සංසාර ආදරේ උන්නටම රහසේ තුරුලක හිමින් මට ඉන්න බෑ මතකෙට හොරින් එවසයිත මන්දා මාදුන් විතුම් වෙන්විලාදා වෙනතාක් බලන් උන්නටම රහසේ තුරුලක හිමින් මට ඉන්න බෑ මතකෙට හොරින් තනියෙන්ම වින්දා දුන්දුක් සුසුම් තව කඳුළු නෑ මේ දෙනෙතේ ඉතින් ගියදාම ඔබ වුණා ඉගිල්ලි හොරෙන් මට මාද නැති වුණා සත්තයි හෙමින් මියුරුගී රස මధుර බෙදමින FM 89.6 හරබරින් පිරි වදන් අරගෙන FM 89.8 ඔබේ සවන් සනහා පියාඹන ගුවනැලිහිනිය City FM හදවත් පවුර විනිවිද දකින හැඟුම් තනව්ව අද හැඟුම් දනව්වේ අවසාන ගීතයටයි අපි ඇවිල්ලා ඉන්නේ. ආචාර්ය හංසමාලා රිටිගහපොළ මහත්මිය අදට හැඟුම් දනව්වට තෝරන අවසන් ගීතය. ගෞතම බුදුරජාණන් වහන්සේ පස්වග මහණුන් උදෙසා පවත්වපු පළවෙනි දේශනාවේ බුදුදහමේ හදවත බඳු චතුරාර්ය සත්‍ය ඇතුළත් වෙලා තියෙනවා. දුක ඇතිවීමට හේතුව, දුක නැති කිරීම, දුක නැති කිරීමේ මාර්ගය. අපි විඳින ඕනම දුකකට හේතු වෙන්නේ ඒ දුක ඇතිවීමට හේතුව. ඒ දුක ඇතිවෙන්න හේතු වෙච්ච කාරණේ අපි නසලා දැම්මොත් අපේ හදවතට ආයෙම දුකක් ඇති වෙන්නේ නැහැ. හැබැයි මේ කාරණාවත් අපි තේරුම් ගන්නේ එක් කාරණාවක් නිසා අපේ හදවත වැඩිපුරම දුකටපත් වෙලා ඒ දුක නිසා අපි ජීවිතේ විඳවන අවස්ථාවල. අන්න එතකොට අපි හිතනවා එදා එහෙම නොවුනා නම්, එදා මේ දුකට කාරණාව මම මගහැරලා හිටියා නම් අද මෙහෙම දුකක් දැනෙන්නේ නැහැ කියලා. මේ අපි කතා කරන අවසන් ගීතයේ ගැප් වෙලා තියෙන්නේ මෙන්න මේ වගේ කාරණාවක් නේද? අනිවාර්යයෙන්ම. එතකොට මේ තියෙන ජීවිත අවබෝධය. දැන් අපි අර කතා කරපු හැම ගීයකම පසුතැවීම තිබ්බේ. මෙහෙම නොවුනා නම් කියන එක. නමුත් ඒ අවබෝධය උපරම තැනට ගේන තැන තමයි අපි මේ ගීයෙන් අවසන් කරන්න යන්නේ. එදා ඔබ මෙහි නොආවා නම් නෑ මෙවන් දුක් වේදනා අලුත් පාසල් වාරයේ අලුත් සිසුවෙකුසේ. කුලරත්න ආර්යවංශයන්ගේ පද රචනාව සංගීතය රෝහණ වීරසිංහයන්ගේ නිර්මලාරණ තුංගගේ සංවේදී කටහඬ හඳුනා ගන්නවා මේ සියලු දුක්, මේ සියලු වේදනාවන්, මේ පශ්චාත්තාපයන්, සන්තාපයන්ට හේතුව තමයි එදා ඔබ පැමිණි වෙලාවේදී මම ඔබව මගේ හදවතින් අයිති කර ගැනීම. එදා ඔබ අපිටත් එහෙම හිතන්න පුළුවන් මේක හරියට ස්වයං උපදේශනයක් වගේ. හිත ඇතුලෙන් අපිටම දෙන උපදේශයක්. අපි හිතනවා පාපසට කියලා ආයදායම එකක් උන්නේ නැහැ. එතකොට ඒක අමතක කරන්න පුළුවන්. ඒ වගේ ඇය හිතනවා එදා ඔබ මෙහි ආවේ නැත්තම් මේ සාමාන්‍ය විදිහට අනිත් ඔක්කොම තිබුණා නම් මම මේ බැඳීමත් එක්ක බැඳෙන්නේ නැහැ. එතකොට ඒ කියන්නේ අවබෝධය. එදා ඔබ මෙහි ආවේ නැත්නම් කියන එක ඇතුළෙම තියෙන්නේ ඇය තේරුම් ගන්නවා මේ ප්‍රශ්නේ මොකක්ද කියන එක. දැන් අපිට තියෙන ලොකුම අවුල තමයි අපි ගැටලුව හඳුනාගන්නේ නැහැ. ගැටලුව හඳුනා නොගෙන අපි මොනතරම් ඒකට උත්තර හෙව්වත් වැඩක් නැහැ. උත්තරේ වැරදීනේ. දැන් ඇය මේකෙදි ගැටලුව හඳුනා ගන්නවා.
ඒ ආව කෙනාට ඇය බැඳුනේ ඇයි? කෝල බැල්මින් සසල දෙනෙතින් සැලී ඔබ ආමුල් දිනේ නුහුරු ඇසුරක මැදිව අසරණ නෙතින් මා වෙත බැලුවෙලේ ඔබේ දෙස මා නොබැලුවා නම් නෑ මෙවන් දුක් වේදනා. දැන් ඔහු අසරණ වෙලා ඉන්නේ. දැන් පිරිමියෙක් අසරණ වෙලා ඉන්නව දකින්නකොට ගැහණු හිතකට දැනෙන හැඟීම තමයි ඇයව මෙතනට මෙහෙවන්නේ. ඒකට ඔහු වෙනුවෙන් ඉදිරිපත් වෙනවා අය. ඉතින් කාත් කවුරුවත් නැති වෙච්ච ඔහුට සරණක් වෙනවා. ඉතින් අවසානයේ වෙන්නේ ඔහු ඒ සරණ ඒ අවස්ථාවාදී වීම විදිහට පාවිච්චි කරලා යන එක. නමුත් ඇය ඊට වඩා ඒ වෙලාවේ ඇය කියන්නේ ඔබ ඒ දෙසමා නොබැලුවා නම්. දැන් අපිට දැනෙන හැම හැඟීමටම අපිට වහල් වෙන්න විදිහක් නැහැ. ඒකයි කියන්නේ අපි ගනුදෙනුව කළ යුතු තැන මොකක්ද කියන එකයි තේරුම් ගන්න ඕනේ කියන එක. දැන් මෙතන වෙන්නේ මේ දෙපාර්ශවයෙන් එක් පාර්ශවයක් මේ සබඳතාවයේ සම්මුතිය බිඳිනවා. එතකොට දුක ඇති වෙන්න හේතුව තමයි බැඳීම. ඒ බැඳීම ඇති වෙච්ච හේතුව ඇය දකිනවා. බැඳීම සිද්ධ නොවුනා නම් කියන හැඟීම ඇයට ඇති වෙනවා. මගේ හදවත පිදුමුත් මම ඔබේ ලොව තනියට එදා මගේ තනියට නොමැත අද ඔබ සිටින ඒ ලොව ජය ලබා. එතකොට ඔහුට පිටිවහලක් වෙච්ච ඇයව ඔහු අමතක කරන්නේ අර මං කියපු අර කුලය තලය ධනය නිලය කියන වෙනත් අවශේෂ කාරණා ගලපන්න ගිය හින්දා. හැබැයි ඒ නිසා පීඩාවට පත්වෙච්ච ඇයට පුළුවන්කමක් තියෙනවා. ඒ ප්‍රඥාව ඇයට ඇති වෙනවා. මේ සිද්ධ වුණේ මේකයි කියලා තේරුම් ගන්න. ඒකට මේ ඇත්තටම හේතුව තමයි මේ බැඳීම. අපි බැඳෙනකොට බිඳෙන බව නොදැන බැඳෙනකොට ඇති වෙන හැඟීම. අවසානයේ බැඳීම අපි දිගින් දිගට මාරගෙන යනවා. විවාහ වුණත් තරන් යනවා. වෙන කෙනෙක් ගාවට ගියත් තරන් යනවා. හදවතේ කොනක ඒක තියාගෙන ඉන්නවා. හොර රහසේ ඒ මතකයෙන් සතුටටපත් වෙනවා. සමහර වෙලාවකට ඒක තවදුරටත් දීර්ඝව ගෙනියන්නත් අපි උත්සාහ කරනවා. හැබැයි ඒ හරහා ඇතිවෙන ඊළඟ ව්‍යාකූල තත්වයන්ට මුහුණ දෙන්න බැරිව ජීවිතයෙන් පීඩාවටපත් වෙනවා. එතකොට සබඳතා මේ බැඳීම් කියන්නෙම බුදුහාමුදුරුවෝ කියන්නේත් ඒකම තමයි. බැඳෙනවා කියන්නෙම අපිට නැවත අතහැර ගන්න බැරි විශාල ගමනකට මාර්ගයක් සකසා ගන්න එක. එතකොට මේ බැඳීම එක්ක යන ගමන බරයි. ඒ වේදනාව බරයි. ඒ වේදනාවේ බර තමයි අද අපි මේ ගීත ලැයිස්තුව පුරාම හඳුනාගත්තේ. අවසානයේදී ඒ ගැටලුව මොකක්දයි හඳුනාගන්න ජීවිත අවබෝධය අපි මේ ගීයෙන් දකිනවා. ඒ අවබෝධයෙන්ම ජීවිතයේ ඉදිරියටත් බැඳීම් දිහා බලන්න හැකි වේවයි කියන ප්‍රාර්ථනය මා තුළ තියෙනවා. ඔබටත් ඒ ප්‍රාර්ථනය මා පතනවා එක සිතින්ම. බැඳීමක් දුකකින් අවසන් කරගන්නට කලින් අපිට පුළුවන් නම් මේ බැඳීම ගැන පැහැදිලි අවබෝධයක් ලබා ගන්න. ඒ දුකත් අපේ හදවතින් නැති වෙලා යන දවසක් ඒ. එහෙමනම් මේ ගීතයත් සමග අදට හැඟුම් දනව වෙන්න අපි සමුගන්නවා. ආයමත් ලබන අඟහරුවාදාවේ රාත්‍රී 10ට මුණ ගැහෙමු. අද හැඟුම් දනවුවෙන් ඔබේ හදවතට ගීතය පිළිබඳ කතා කරන්නට ගීත තෝරන්නට අපිත් සමග සම්බන්ධ වුණේ ආචාර්ය හංසමාලා රිටිගහපොළ මහත්මිය. අපි ලබන අඟහරුවාදාවේ මුණ ගැහෙමු. ඔබට සුබ රාත්‍රියක්. අලුත් සිසුවෙකුසේ එදා ඔබ මිහි නුවානම් සසල දිනෙතින්
බැලූලේ ඔබේ දෙස මා නොබැලුවා නම් නෑ මෙවන් දුක් වේදනා නෑ මෙවන් දුක් වේදනා මගේ හදවත පිදුමුත් මම ඔබේ නොව තනියට එදා මගේ හදවත පිදුමුත් මම ඔබේ නොව තනියට එදා මගේ තනියට නොමැත අද ඔබ සිටින වේලොව ජය ලබා එදා ඔබ මෙහි නොආවා නම් නෑ මෙවන් දුක් වේදනා අලුත් පාසල් වාරයේ අලුත් සිසුවෙකුසේ එදා ඔබ මෙහි නොආවා නම් නවතින හෘද රිද්මයක නොනවතින හැඟුම් රිද්මය අපේ හැඟුම් වලට ඉඩදී මොහොතක්